ආයුබෝවන් පාට් 2 අපි මේ වීඩියෝ එකේදී යුනිට්ස් ලිමිට්ස් ඇන්ඩ් ස්විචස් ගැන කතා කරනවා ओणम ड्रोविन अंदनकोट अभी इतमात्म वेदगा मिनमे स्विच स्टिक स्टेटस बाकी तीन मिनमे स्टेटस बाकी तीन स्विच स्टिक कभी बलम अरे मुलिम तीनवा ग्रिड मोड की मिनमे मे तीन ग्रिड मोड मम मेहिम मेवती शॉर्ट कट की ग्रिड डिस्प्ले की ग्रिड मोड की मिनमे आप हेम स्विच अदाल कीबोर्ड की कक्तना अरे मिथन ग्रिड मोड दिखा अदाल शॉर्टकट की एफ सेवन अरे बाल मे स्विच विन दे मे स्विच टच कर स्विच क्रियात्मक मेक नील पाटन अरे मेक टच कर बस कदमी मे बैकग्राउंड बल मेक तीन मे ग्रिड लाइन टीक मे ग्रिड टीक अति करना पुलवांग इवत करना पुलवा अरे अनेक तमाइ मैंने मे स्विच कराने अभी ड्रॉइन का मेक ग्रिड लाइन टीक आइन कर लुलवा ग्रिड लाइन दागना पुलवा अनेक अभी शॉर्टकट एफ सेवन अरे इट पास मेन मेक मेक मेकट अभी की ओतो मोड की ओतो मोड एफ एट की शॉर्टकट की एफ एट मेक इतम अभी लाइन अंदन को लाइन अंदन ओतो ऑन कर ऑफ कर लंदी पुलवा मैं अभी मैं ओतो ऑन कर लंदी ओतो ऑफ करना बस मैं ओतो ऑफ करो इतना मेहमे अभी ओण मांस प्रमाण खर कवल नी लाइन अंदन पुलवांग ओतो एक सदा अदगा तेन अरे अभी तब सेटिंग्स दिन कथा करूँ डी एस के टाइप करला एंटर दिन ड्राफ्ट इन सेटिंग मैंने मेक अदी ड्राफ्ट इन सेटिंग के विंडो एक ओपन कराना डी एस के टाइप कर एंटर करना बस मेवागेनवा मेके आप स्नैप ग्रिड मेके स्नैप ऑन ग्रिड ऑन एम जैसे पोलर ट्रैकिंग के मेतने टिक जैसे ऑब्जेक्ट स्नैप के नहीं के मितना टिक के दान ना मितना टिक दान ना मैं सिलेक्ट सियाल लमा सिलेक्ट ऑल के नहीं देना मैं सियाल लमा टिक दागा नहीं तो कोटा ड्रोविन आदि ना पास हुई हर ये टिक मतलब क्या आगा ना ये मत दी ला अंतिम टा ओके देन हर अब मैं ड्राफ्टिंग सेटिंग का ना था टिका कता करूँ मैंने मे डीएस के लगा मैं विंडो एक गत्र पास मैं ऑब्जेक्ट स्नैप के लगती है ना मैंने मे के मैं एंड पॉइंट मिड पॉइंट सेंटर नॉर मेटिक मोन मे दिए मैंने मे भी दिए मे वही टिक दाल तिमो तमाइ अपनी रेखा वाल अंतिम लक्ष्य मेद लक्ष्य सेंटर एट एक एक लक्ष्य हर पेन्नी मैंने टिक दाल तिब अन्नी मेक संपूर्ण मे टिक दाल तीन अरे इट पास मेम हेम ईकन अदाल शॉर्टकट की स्नैप एंड ग्रिड एफ नाइन कीबोर्ड की एफ नाइन गल मे ऑन ऑफ कर पुलवा मे पोलर ट्रैकिंग की एफ टेन गल ऑन ऑफ कर पुलवा मैं ऑब्जेक्ट स्नैप की अभी मैंने मेक तीन शॉर्टकट की एफ थ्री कदाल ऑन ऑफ कर पुलवा राइट දැන් අපි මුලින්ම බලමු මේ යුනිට්ස් යුනිට්ස් ඇන්ඩ් ලිමිට්ස් යුනිට් ගැන කතා කරමු මුලින්ම යුනිට් අපි යුනිට් කියන්නේ මොකද්ද යුනිට් කියලා කියන්නේ අපි කුමන ආකාරයේ ඩ්‍රෝවින් එකක් අඳින්න ගත්තත් ඔටෝකැඩ් එකේ මුලින්ම අපි මේ වින්ඩෝ එකේ යුනිට් ටික හදා ගන්න ඕන යුනිට් හදා ගන්න ඕන අපි අඩි අඟල් වලින් අඳිනවා එක්කෝ මිලිමීටර්ස් වලින් අඳිනවා අඩි ඇඟල් වලින් කොහොමද මිලිමීටර් වලින් කොහොමද කියන එක තමයි අපි දැන් කියලා දෙන්නේ යුනිට් හදාගන්න විදිය. හරි. බලමු එක කරන විදිය.
මුලින්ම command bar එකට යන්න command bar එක ගිහිල්ලා command එක වෙන්නේ UNITS units කියලා type කරලා enter දෙන්න right enter දුන්නට පස්සේ මෙන්න මේ වගේ window එකක් open වෙනවා right මේකට අපි කියනවා growing units කියලා හොඳට මතක තියාගන්න මොන මොන යම් ආකාරයේ මොන පොඩි growing එකක් අඳින්න ගියත් මෙන්න මේ unit තමයි මුලින්ම හදන්න ඕන හරි හරි අපි හිතමු මිලිමීටර් වලින් අඳින ප්ලෑන් එකක සෙටින් හදාගන්න හැටි මුලින්ම බලමු ඒකදී මෙන්න මෙතන length කියලා එකක් තියෙනවා length එකට යටින් type මේ type කියන එකකින් අපි දාන්න ඕන මොකද්ද මිලිමීටර් වලින් අඳිනවා නම් ප්ලෑන් එක decimal කියලා දාන්න right दशम स्थान गणना मेघ तीन दशम स्थान बिंदु दशम बिंदु दिन दशम स्थान नेता बिंदु दिन अरे एक दशम स्थान गण दिहा बलतम एक दिन अरे इट बस मेन मेतन अभी अनिवार्य मिलीमीटर के सिलेक्ट करना अरे मिलीमीटर के सिलेक्ट करना अरे इट बस मे हर हिम्मती अंड लाइट इंटरनेशनल के लिए अन्न एंगल एंगल टाइप डेसिमल डिग्री एंगल टाइप डेसिमल डिग्री इतना मेतन मेतन अंशक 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 कला विकला किल अभी अंशक दिन बिंदु तिब्बन सीरो तिब्बन हरि मे अभी कथा करी अपे प्लान हरी मेकनिकल ड्रोविंग मुखर मिलीमीटर रोलिंग अंदर मेन मे विधि यूनिट हदागन ओन हर इलंगट दुलवाद इलंग पुलवांग प्लान अडी अंगलोली अभी दें बलमु अडी अंगलोली उन्नतिंग कोहमद यूनिट हदागन की अड़ अंगल लोलिंदी यूनिट दागन विधिये दंबाल अरे विधियम मेके अभी यूनिट की मुलिम कमांड के दी अरे विंडो के गण यूनिट मे विंडो दिन मैं टाइप की दी आखि दिना आखि जटल अरे इन बस मेतन मेतन अडी अंगल बिंदु बिंदु मेहम दिन्न अरे अडी सह अंगल मे विधि दिना मैंने मेतन तो रोन इंचस इंचस हरी फीट हरी एक्को अडी फीट स्किल की अडी एम इंचस इंचस स्किल की अंगल इंचस ना लेसी इंटरनेशनल मेहम्म तीन मेतन ऐंगल वेम डेसिमल डिग्री मतियान मिलीमीटर वगेम मेतन सीरो मतियान अरे ओहम सेटिंग सदागे ओके दिना ओके अरे ओके दीला इट पास मैंने मेतन तीन कैट ऐकन अने कैट ऐकन क्लिक कर क्लिक कर ला मेतन गावा ड्रोविन की अभी अंदर नमाज दी सेव कर सेव ऐस सेव ऐस गिहिल्ला कैमती विद्य डेस्कटॉप हर डॉक्यूमेंट फोल्डर हर इक कैमती तन मेक सेव कर हर ये सेव कर कैमती नमक दी मे सेव दुना ये अदाल नमी इक सेव हर मेतन कैमती नमक दी मे सेव कर हर हाँ दंग मे विंडो क्रियात्मक विन्नी अडियोली हर मुखदापी अंतिम क्रियात्मक सदे अंगल की ने मेके दिन शरीर क्रियात्मक अडियांगल अभी अंतिम शरीर ओके अडियांगल हर अभी अडियांगल सेव कर हर इट वॉज मे अभी लिमिट्स की
මොකද මේ limit කියලා කියන්නේ limit කියන දේ අපි දැනගැනීම සඳහා කියන්නේ ඒක අත්‍යවශ්‍යමත් නැහැ drawing එකක් අඳිනකොට ඒකෙදි වෙන්නේ අපි අඳින plan එකේ සීමාව mark කරගන්න එක හරි සීමාව mark කර ගැනීම තමයි limit වලින් කරන්නේ එතකොට අපි උදාහරණයක් විදියට उदाहरण किधर गत्तम अपि हितमु 0.0 बिंदु बिंदु लक्ष्य हरहा याना विधियट अद गत्त के इतकोट मुलिम्म रेक्टांगुलर एक गन्न रेक्टांगुलर कारगन बिंदु कमा बिंदु देन्न इतकोट कर्सर एक मिचंट याना एक लक्ष्य बिंदु बिंदु कील देना इट अनेक लक्ष्य दे अभी अडी हतलिस पहाई कमा पना एंट देना ये लिमिट दाल करे अभी अपीट सामान ड्रोविन्न कट ये ड्रोविन्न के दिग पल दिहा बलला एक सीमा आड़ दिख तुना क्वेडिपुर सीमा अने सीमा मार गई मे लिमिट कर एक अवश्यमत्व धनगनी लिमिट के मुखदेला अवश्य है एक वेन्नी संपूर्ण अभी सीमा वाक मार गए लिमिट टोलिंग अभी अंदर एक अवश्यम है मे ड्रोविंग හරි අපි තව දෙයක් කතා කරමු දැන් ලේයර්ස් කියලා දෙයක් තියෙනවා ඩ්‍රෝවින් අඳිනකොට හරි ලේයර් මොකද මේ ලේයර්ස් කියලා කියන්නේ හරි ඒක ගැන පොඩක් කතා කරමු ඉතමත් වැදගත් ඒකත් මොකද අපිට ප්ලෑන් එකක් අඳිනකොට ලේයර්ස් හදා ගන්න ඕන හරි එක එක පාට දාලා ලේයර්ස් හදා ගන්න ඕන ඒ කියන්නේ බිත්ති වලට එක පාටක් ඊට පස්සේ ඩෝ වින්ඩෝස් වලට තව පාටක් ඊට මේ ලේයර්ස් හදා ගන්න ඕන හරි लेयर्स हदा गाने को होंगे मैंने मित्र गाँव तीन में लेयर्स प्रॉपर्टीज के लाइक करने का अन्य क्लिक करन एक क्लिक कर आड़ पास से मैंने ये वाकी विंडो का केना हर एक विंडो का आड़ पास से दम बलाना मैंने मेरे का आई करने आते हैं ना इधर यहाँ पे तो एक आते हैं हर लेयर्स हदा करने दिया टिका किया ना मित्र लेयर प्रॉपर्टीज से आना मैं विंडो को ओपन कर रखा ना अरे मैं विंडो को ओपन कर रहा बस से मैंने मित्र गांव में आइकन टिका दिया मैंने मैं आइकन ने कर न्यू लेयर किया ला आइकन ने किया अन ने का क्लिक करान यह का क्लिक करान बस से मैंने मैं विद्या टा ඕන තරම් ලේයර්ස් දාන දාන ගන්න පුළුවන් හරි ඊට පස්සේ ඒ ලේයර් එකට අපි බලමු මේ පොඩක් එහාට මෙහාට කරලා බලමු මොනවද තියෙන්නේ කියලා මුලින් නේම් ඊට පස්සේ එකක් තියෙනවා ඊළඟට තව කොලම් එකක් තියෙනවා ඔන් ජස්ට් ෆ්‍රීස් ලොක් हरि ओ विद्युत मेहमे ऐड कर बल मुन तीन की
හරි අපි දැන් මේ එකල එකක් ගමු මේ මෙල එක ගත්තා කියලා මේකේ නේම් එකක් මුලින්ම දෙන්න ඕන අපි හරි මෙතෙන්ට ඔයගොල්ලෝ අපිට වෝල් කියලා දෙමු ඕ අපි අපි ප්ලෑන් එක ගන්නකොට ප්ලෑන් එකේ වෝල් වලට ලේයර් එකක් තමයි හදා ගන්න දෙන්නේ W A L N වෝල් නම දෙන්න ඕන හරි නම දීලා ඊට පස්සේ මෙතන ඔන් මේක ගැන ඉස්සරහට ගන්න මොකද්ද මේක ස්විච් එකෙන් කරන්න කියලා මේ ස්විච් එකෙන් අපිට පුළුවන් ලේයර් එක පේන්න නැතුව තියන්න පුළුවන් හරි මේකින් කරන්න බල ලොක් මේ ලොක් කිරීමක්. ඒ කියන්නේ අපි අඳින ලේයර් එක කිසිම එඩිට් කිරීමක් කරන්න නැතුව කරන්න පුළුවන් මේක. මෙන්න මෙතනින් අපි අඳින ලේයර් එකට කලර් එකක් දෙනවා. මෙතන ක්ලික් කරන්න. එහෙම අපිට කැමති කලර් එකක් මෙතෙන් තෝරලා දෙන්න පුළුවන්. රතු මම මේ පාට දෙනවා දැන්. එහෙම දීලා ඕකේ කරන්න. එතකොට ඒ අපි අඳින වෝල් රතු පාටින් තමයි අඳිනේ. ඊට පස්සේ මෙතන ලයින් ටයිප් එක. ලයින් ටැබ් එතන ක්ලික් කරන්න. අන්න මෙතනදී නම් සාමාන්‍යයෙන් සොලිඩ් ගන්නවා. ඒක තියන්න අපිට ඕනේ නම් මේ සමේක අවශ්‍ය වෙනවා ඉතරහට අර ප්ලෑන් එකක අගුව ඒ කියන්නේ වහලේ දෙපස පේනකට වගේ නම් අපිට මේ ලෝඩ් කියන ඔප්ෂන් එකෙන් ගිහිල්ලා අපිට මේ විදිහේ විවිධාකාර තියෙන සෙන්ට් ලයින් වලට මේ විදිහේ කඩීරක් ඊට පස්සේ අර ඉදිරිය වහලේ අගුවක් පේනනවා නම් කොහොමද එන්නේ ඉරකොයි පොන්ජි ඩොට් එකකොයි අන්නේ විදිහේ පැටර්න් එකක් තෝරලා අපි සිලෙක්ට් කර ගන්න ඕන. හරි. සිලෙක්ට් කරලා ඕකේ දුරනම් අපිට ඒක ගන්න පුළුවන්. අපි දැන් වෝල් එකනේ හදන්නේ. ඉස්සර අපි වෝල් එක හදලා ඉමු. මෙතන සොලිඩ් එකම දීලා ඕකේ දෙනවා. හරි. කන්ටිනියුස් ලයින් weight එක. ලයින් weight එක සාමාන්‍යයෙන් 0.30ක් වගේ දෙන්න. වෝල් එක නිසා. හරි. එහෙම දීලා අපිට ඔන්න අපි මේ වෝල් වලට අදාළ ලේයර් එකක් හදාගත්තා. ඊට පස්සේ අපි තව ලේයර් එකක් හදාගමු. මෙතනින් ගිහලා තමයි අලුතයක් ගන්න. හරි. මේ ආව දැන් අලුත එක. ඒක අපි ගමු EU කියලා. E A V E. හරි. EU. EU කියලා කියන්නේ අර වහලේ දෙපැත්ත. ඒක පේනන කොටත් ඒකටත් අපි මේ විදිහට කලර් එකක් දෙමු. කැමති කලර් එකක් අපි මේ පාටද? හරි. මේ පාට කලර් එක දුන්නා. දැන් අපිට මෙන්න ලැමින වෙත ලයින් ටයිප් මේක තමයි වැදගත් වෙන්නේ කි. ඩබල් ක්ලික් කරන්න. මේ වෙත ලෝඩ් කියන ඔප්ෂන් එකට යන්න. ලෝඩ් ගිහිල්ලා අපි මොකද කිව්වේ? ඊරකුයි තිතකුයි මෙන්න මේක. මෙන්න මේක සිලෙක්ට් කරලා ඕකේ දෙන්න. හරි. හැබැයි දැන් ඕකේ දුන්නට අපි තාම සිලෙක්ට් වෙලා තියෙන මේ කන්ටිනියු සොලිඩ් එක. සොරිල අපි අර සිලෙක්ට් කරපු එකට ගිහිල්ලා සිලෙක්ට් කරනවා. දැන් මේකෙදි ඕකේ දුන්නා නම් අපිට ඒත් ඇඳෙන සොලිඩ් වලින්ම මේ අවශ්‍යකට ගිහිල්ලා සිලෙක්ට් කරලා ඕකේ දෙන්න. හරි. අන්න දැන් එතකොට අපිට ගානට අදාළ එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට අපිට ලේයර්ස් ඕන තරම් ප්‍රමාණයක් මෙතනින් අරගෙන නම් දාලා පාට දාලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ හදාගන්න ලේයර්ස් මෙතනින් ක්ලෝස් කරන්න. මේ හදාගත්ත ලේයර්ස් මෙතනින් මේ මෙන්න මෙතන ක්ලික් කරලා අපිට බලා ගන්න පුළුවන්. මේ EU එක. මේ EU එක හදාගත්ත අපි වෝල් එක හදාගත්ත. ඊට පස්සේ අපි හිතමුද වෝල් එක අඳිනවා කියලා. වෝල් එක අඳිනවා නම් මේ වෝල් කියන එකට ක්ලික් කරා. ඊට පස්සේ අපිට වෝල් ක්ලික් කරලා කන්ස්ට්‍රක්ෂන් ලයින් වලට ගියා. ලයින් එක අරගෙන එතන වර්ටිකල් ද හොරිසොන්ටල් ද කියලා. හොරිසොන්ටල් ලයින් එක लेयर्स प्रॉपर्टी अभी हदागत लेयर्स ने अभी रतुपाट वोल एक अदाल अभी कंस्ट्रक्शन लाइन नोलिंग अंदवल रेखा कंस्ट्रक्शन लाइन कंस्ट्रक्शन लाइन तो मैं कमांड बार के हॉरिजॉन्टल वर्टिकल अब ओण ये रेखा अनुभव हॉरिजॉन्टल लाइन अनुभव रतुपाट मैं पिना रतुपाट अभी अंदगा कैमरे लाइन हर ඒ විදිහටම අපිට vertical line උ මෙහෙම ඇඳ ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි මෙතන ඕන තව වෙන පාටක් ඕන. අපි හිතමු අගු අඳිනවා කියලා. අගු අඳිනකොට නිල් පාට. හරි. නිල් පාට select කරගත්තා. construction line වලට ගියාම තැන මේ විදිහට පෙන්වනවා. ඊට පස්සේ අපි ඒක horizontal අර නිල් පාට එන්නේ. वर्टिकल दिया
ඒ dimension අනුව අගු වැඳ ගන්නත් පුළුවන්. හරි දැන්ට මම මේ කිව්වේ වල roughly ඉස්සරහට plan අඳිමට ආයි නැවත මේ layers හදන විට හොඳට ගැඹුරින් සාකච්ඡා කරනවා. දැන්ට ඔයාලා දැනගන්න විතරයි මෙහෙම layers දෙයක් තියෙනවා. ඒ layers වලින් මෙහෙම පාට දාලා එක එක වලට අනුකූලව පාට දානවා. ඒක බඩ හුරු වෙන්න තමයි කියන්නේ. අපි ඉදිරි වීඩියෝ වලදී ඒක සම්පූර්ණයෙන් කතා කරමු. ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරනවා දැන් අපි කතා කරාද යුනිට් හදාගන්න විදිහ ලිමිට්ස් කියන්නේ මොකද්ද ඊට පස්සේ මේ අමතරව අපි ලේයර්ස් ගැන චුට්ටක් කිව්වා ඊට පස්සේ අපි ඒ වගේම යුනිට් හදාගත්තා වගේම ඩිමෙන්ෂන් සෙටින් කියලා දෙයක් තව හදන්න ඕන ප්ලෑන් එකක් අඳිනකොට අනේ ඩිමෙන්ෂන් සෙටින් හදන විදිය ඊළඟ වීඩියෝ එකකින් දානවා හරි මේ ටික බලලා පොඩ්ඩක් මේ වගේ ප්‍රැක්ටිස් වෙලා ඉන්න අපි ඊළඟ වීඩියෝ එක හමු වෙමු